හැමදාම එකම විදියට අලතෙල් දානවා වෙනුවට මේක try කරලා බලමුද? ලුණු මාළු මිරිස් කරපිංච හොය ඉන්න දෙයක් නැහැ. අල ටික කපාගෙන 50%ක් වෙන්න තඹ ගන්න. ඊළඟට පොතු ටික අයින් කරලා ඔයා කැමති ගානට කපාගෙන ටිකක් නිවෙන්න දෙන්න. පස්සේ තෙලේ බැදෙන හින්දායි අල බාගෙට තඹන්නේ. මොකද එහෙම නැත්නම් බැදිලා වැඩි වෙලා අල ටික පොඩි වෙන්න පුළුවන්. හදන්න ඕන කරන දේවල් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. කොත්තමල්ලි මේ විදිහට කොටාගෙන පීලි වෙන් කරලා රත් වුණු තෙලේ සුදුරුත් එක්ක බැදගෙනයි අපි අල එකතු කරන්නේ. ඊළඟට අල ටිකත් එක්ක බැදීගෙන එද්දි කහ කුඩු, කරි කුඩු, කෑලි මිරිස්, රසායන ලුණු එකතු කරන්න. දැන් අපි කපාගත්ත අමු මිරිස් කොත්තමල්ලි කොළ ටිකත් එකතු කරලා මේක බැදෙන්න දෙනවා. අවසානයේ දෙයඹුල් ටිකකුත් එකතු කරනවා. දැන් රස බලන වෙලාව. අලයි සැරයි දෙකම එකට එකතු වුණාම මෙන්න මේ වගේ. try කරලා බලන්න. ගිහින් එන්න සුබ දවසක්. මේ වීඩියෝ එක අල සමෝසා. හදන්න ඇති බලලම යන්න.